React series එකේ අද අපි කතා කරන්න යන්නේ කොහොමද event handling කරන්න කියලා. අපි app එකක් හදුවොත් අපි React වලින් අපි ගොඩක් වෙලාවට button click events එක events ගොඩක් තියෙනවානේ. මම JavaScript playlist එකෙත් මම events කියන්නේ මොනවද කියලා දීර්ඝව විස්තර කරලා තියෙනවා. ඔයගලන්ට ඒකත් බලා ගන්න පුළුවන් description box එකේ. හොඳයි. අද අපි කතා කරන්න යන්නේ React වලින් කොහොමද event handling කරන්න කියලා. ඉතින් ගොඩක් වටින වීඩියෝ එකක්. මොකද අපිට හැමතිස්සෙම ඒ විදිහට event handling කරන්න වෙනවා. user කරොත් ඕනම event එකක් අපි කොහොමද ඒවා track කරන්නේ, කොහොමද ඒවයින් වැඩක් ගන්න කියලා. හරි, එහෙනම් මේ දේවල් අපි ඔක්කොම කතා කරමු. එහෙනම් කෙලිම යමු වීඩියෝ එකට. අයිබල් මගේ ෆ්‍රන්ට් යාලෝ හැමෝටම ඔබ මේක තුල සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. අද අපි කතා කරන්න යන්නේ event handling කොහොමද React වල අපි කරන්න කියලා. එහෙනම් අපි කෙලින් යමු demo එකට. මම මේ demo එක app.jsx file එක ඒක මම run කරලා තිනවා npm run dev කියලා. terminal window එකේ. ඒක run කරපුවාම මට මේ වගේ blank screen එකක් තමයි ඕගොල්ලන්ට මේ පේන වගේ browser window එකේ අපිට මේ වෙලාවේ ඩිස්ප්ලේ වෙන්නේ. මොකුත් මම මෙතන ලියලා නැහැ. මම මොන හරි මෙතන ලිව්වොත් මෙතන ඩිස්ප්ලේ වෙයි. right. එහෙනම් මම මෙතන දැන් දාන්නම් බටන් එකක්. මට වෙන්න ඕනේ දැන් මොකද්ද රික්වයර්මන්ට් එක. මම මේ බටන් එක ක්ලික් කරපුවාම මට ඉවෙන්ට් එකක් හැන්ඩල් වෙන්න ඕනේ. ඉවෙන්ට් එකක් වැඩ කරන්න ඕනේ. මොකද මම මේ බටන් එක නම දාන්නේ click 1 කියලා ලියන්නම්කෝ. එතකොට මම මේ click button කියලා බටන් එකක් තියෙනවා. දැන් මම මේ click කරා කියලා කිසිම දෙයක් වෙන්නේ නැහැ. මම මේක උඩ click කරනවා. මුකුත් වෙන්නේ නැහැ. එතකොට මම මේකට මොනවද ලියන්න ඕනේ? on click කියලා event එකක් ලියන්න ඕනේ. දැන් on click function එක. කොහෙද අපි ඒවා ලියන්නේ? මෙන්න මේ return එකට එළියෙන් තමයි ඒවා ලියන්නේ. හරිද? එහෙනම් මම මෙතන ලියන්නම් function මම දාන්නම් hello කියලා 1. ඒක තමයි function name එක. මම මෙතනට දානවා basicම අපේ console log එක. මොකද්ද මම මේකට දාන්නේ? hello කියලා 1 කියලා දාන්නම්කෝ. හරි. මේ hello 1. දැන් මම මේ ක්ලික් කරා කියලා මේක රන් වෙනවද? නෑ. මොකද්ද මෙතන අඩු? මම මේකට event එක bind කරන්න ඕනේ. හොඳයි. මම මොකක්ද දාන්න ඕනේ? on click කියලා event එක. හොඳයි. දැන් ඕගලන්ට මේ on කියලා ලිව්වහම මම මේක මකන්නම්. දැන් ඕගලන්ට පේනවා මම මේ on කියලා ගහපු ගාම දෙවෙනි වචනේ camel case. ඒ කියන්නේ capital letters වලින් තමයි දෙවෙනි වචනේ පටන් ගන්නෙ. අන්න ඒක තමයි මේ JavaScript එකේ events අපි ලියද්දිත් මෙන්න මේ React වලින් event එක ලියද්දිත් පොඩ්ඩක් වෙනස් වෙන්නේ. දැන් VS Code එකේ නම් ওই ප්‍රශ්නේ ඔයගලන්ට වෙන්නේ නැහැ. on click කියලා ලියලා enter කරපු ගාම එක automatically caps කරගන්නවා. දැක්කද? දැන් මම මෙහෙම ලිව්වට මම මේ විදිහට ලියද්දි දැන් බලන්න මේ simple letter එක තිබ්බට මම මේක select කරපු ගාම එක automatic caps වෙනවා. ඒ වගේම සගල වරන් දෙකත් add වෙනවා. ඒ නිසා තමයි මේ VS Code එක ඕගොල්ලෝ පාවිච්චි කරන්න ඕනේ අනිවාර්යයෙන්ම මේ React projects කරද්දී. මම VS Code ගැන description box එකේ වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒකත් ඔයගලන්ට බලන්න පුළුවන් කොහොමද install කරන්නේ හැමදේම ගැන. එතකොට on click එකේ මොකද්ද වෙන්න ඕනේ? දැන් මේක click කරා කියලා මුකුත් වෙන්නේ නැහනේ. මම මෙතනට ලියනවා hello කියලා ලියනවා. හරිද? මම මේක run කරන්නම්. රන් කරලා මම මේ ක්ලික් කරපුවාම ඔයගලන්ට පේනවා hello 1 කියලා පෙන්වනවා. දැන් මම ආපහු රිෆ්‍රෙෂ් කරන්නම්. මම මේ ක්ලික් කරනවා hello 1 කියලා පෙන්වනවා. right. දැන් ඊළඟ එක. ඇයි මම වරහන දැම්මේ නැත්තේ? දැන් මම මෙතනට වරහන දැම්මා. හිතන්න එහෙම කරා කියලා. ඒ ෆන්ක්ෂන් යන්නේ මම වරහනක් දැම්මොත් මොකද වෙන්නේ? ඔයගලන්ට මතකයි මම මේ ගැන කතා කරා. දැන් මම මේක රිෆ්‍රෙෂ් කරපු ගාම hello 1 කියලා පෙන්වනවා. ඇයි එහෙම පෙන්නුවේ? මේක automatically මේක run වෙනවා. ක්ලික් කරනකම් බලන් ඉන්නේ නැහැ. ඒ නිසා තමයි මේ වරහන දාපු ගාම මේ app එක එකපාර run උනේ. ඒක නිසා තමයි මට hello 1 කියලා මේ විදිහට display වෙන්නේ. right. එහෙනම් මට මේකේ කරන්න තියෙන්නේ වරහන් දෙක මකලා run කරන එක. මොකද මට වෙන්න ඕන දේ තමයි මේක දැන් මම refresh කරා. වෙන්න ඕනේ මේක ක්ලික් කරාම විතරයි event එක execute වෙන්න ඕනේ. දැන් මේ ෆන්ක්ෂන් එක ලියන තවත් විදිහක් තියෙනවා. ඒ තමයි arrow ෆන්ක්ෂන් එකක් විදිහට මේක ලියන විදිය. කොහොමද අපි මේක arrow ෆන්ක්ෂන් එකක් බවට පත් කරගන්නේ? මම මේකම copy කරගන්නම් මේ විදිහට. හරි. මොකද්ද දැන් මම මේ කරන්න යන්නේ? මේක hello 2 කියලා මම දානවා. ඒ වගේම මේක const කියලා මම වෙනස් කරගන්නවා. ඊට පස්සේ const hello 2 මේක variable එකක් වගේනේ. ඒක මම හින්දා මෙතන මම space එකක් තියලා equal sign එක දානවා. ඊට පස්සේ මේකම arrow එකක් විදියට දානවා. arrow function කියන්නේ ඒකට.
එතකොට මම මේ hello 1 කියන එක මකලා hello 2 කරනවා. මම ඕගලන්ට මේක explain කරා කොහොමද normal function එකක් arrow function එකක් බවට convert කරගන්න කියලා. ඒකට තමයි මම මේක කියලා දුන්නේ. හරි දැන් මම මේක පාවිච්චි කරන්නේ hello 1 නෙමෙයි hello 2. එහෙනම් මම මේ button එකම copy කරලා මම මෙතන යටින් දාන්නම් මේක මම ලියන්නම් click 2 කියලා. ඒ වගේම මම මෙතනත් දාන්නම් hello 2 කියලා. හරිද? දැන් මම මේක save කරා. ඔයගලන්ට බලන්න පුළුවන් මේ click 1 එකයි click 2 එකයි. දැන් මම මේ click කරපුවාම hello 1 පෙන්නනවා. දැන් මම මේක click කරපුවාම hello 2 පෙන්නනවා. දැන් මම මොකද්ද මම කරලා තියෙන්නේ? event handle කරලා තියෙනවා එකක් normal අපේ function එකක් විදිහටත් අනිත් එක arrow function එකක් විදිහටත්. හරි. දැන් ක්‍රම දෙකෙන්ම අපි ඉගෙන ගත්තානේ. දැන් ඊළඟ ක්‍රමේ තමයි දැන් මම කියන්න යන්නේ. මොකද්ද? parameters අපි පාවිච්චි කරනවා නම් කොහොමද අපි ඒවා වැඩ කරන්න කියලා. මම තව බටන් එකක් දාන්නම් මෙතනට. ඒකට මම දාන්නම් click 3 කියලා. click 3. දැන් මම ඒකටත් මේ ආකාරයෙන්ම function එකක් ලියන්නම්. හරිද? මම මේකට දාන්නම් hello 3 කියලා. ඊට පස්සේ මෙතනට දානවා hello 3. මම මෙතනට ලියන්නම් මොකක් හරි hello 3 name කියලා මම parameter එකක් දානවා. මේක ඕන නමක් වෙන්න පුළුවන්. name 1 2 3 ඕන එකක් ලියන්න පුළුවන්. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. මේක parameter name එකක් විතරයි. හරිද? parameter එකක් කියන්නේ මොකද්ද? මම දෙන value එක මම මෙතනින් parameter එකක් ඒක මම රන් කරලම් පෙන්නනවා. මොකද්ද ඔය parameter කියන්නේ කියලා. කිසි දෙයක් කටපාඩම් කරන්න ඕනේ නැහැ. මොකද්ද වෙන්නේ කියලා අපි මෙතනම බලමු. මම plus කියලා hello 3 ට පස්සේ මම එවන value එක මෙතනට display කරන්න. ඕනම නමක් මෙතන display කරන්න. ඕක තමයි මම කරන්න යන්නේ. හරි. දැන් මම මේක run කරන්න ඕන නේද? hello 3. මම මෙතනට දානවා hello 3 වරහනක් දාලා දැම්ම වරහන දානවා. හරිද? name එකට මම දාන්නම් pass කරන double quotes ඇතුලේ MCodes කියලා. දැන් මොකද්ද මම මෙතන කරන්න යන්නේ? hello 3 එකේදී මට පෙන්නයි console log එකේ hello 3 ඊළඟට name එක මම pass කරන. එතකොට මොකද්ද මම pass කරන name එක? MCodes. එතකොට hello 3 MCodes කියලා පෙන්නයි. මම මෙතන පොඩි space එකක් දානවා නැත්නම් එකට පෙන්නන නිසා. හරි. දැන් මම මේක refresh කරන්න. මම මේක refresh කරන්න. හොඳට බලන්න මොකද්ද වෙන්නේ කියලා. hello 3 MCodes. ඇයි මේ? ඇයි මෙහෙම පෙන්නුවේ? ඔයගලන්ට මතක ඇති මම නිකම් මෙතන ෆන්ක්ෂන් එක විදියට දාපු ගාම මේක එකපාර එක්සිකියුට් වුණා. හරිද? ඔයාලට මතකයිනේ. ඒක තමයි මෙතනත් වුනේ. හරිද? මම මේක රිෆ්‍රෙෂ් කරපුවාම ඔටෝමැටික් මම ක්ලික් කරන්න කලින් මේක පෙන්නුවා. ඒතර මේ වගේ වැඩක් අපි කොහොමද කරන්නේ? දැන් මම පැරාමීටර් එක ඇඩිට පාස් කරන්නත් ඕනේ. එතකොට අපි කරන්න ඕනේ මේක අපි රැප් කරන්න ඕනේ ඇනොනිමස් ෆන්ක්ෂන් එකකින්. හරිද? ඒ කියන්නේ මෙන්න මේ කරපු වැඩේ. හරිද? මම දැනට මේක කඩන්නම්. මේක මම කට් කරන්නම් මෙතනින්. කට් කරලා හරි අපි මෙහෙම හිතමුකෝ. මේක අපි ඊළඟ ලයින් එකට ගමු. මේක මේ විදිහට ගමු. මේකත් මේ විදිහට ගමු. මේකත් වැඩ කරනවා. හරිද? මම මෙතන රිමූව් කරනවා. මම මේක සේව් කරනවා. දැක්කද? සේව් කරපු ගාම ඔයගලට පේනවා මේක රන් වෙනවා. ඒතර මම මේ කරපු වැඩේ කිසිම ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට කැඩුවා. හරිද? දැන් මම මොකද්ද කරන්න යන්නේ? මේකම කොපි කරලා මම මෙයාව කමෙන්ට් කරන්න දැනට. මෙයාව කමෙන්ට් කරලා මම මේක කොපි කරලා දාන්න. මොකද්ද මම මේ කරන්න යන්නේ? මෙන්න මේ කරන්න යන්නේ මෙන්න මේ විදිහට අපි anonymous function එකක් විදිහට තමයි මේ කියන්නේ. anonymous කියන්නේ මොකද්ද? නමක් නැත. මේකට නමක් තියනවද? නෑ. නිකන් වරහනක් තියෙනවා. මෙන්න මේ සංකල වරහනක් දාලා මෙන්න මේ console log එකක් වෙන්නන්න කියලා. හරිද? මේක මම run කරන්න. මම මේක run කරනවා. දැන් මුකුත් උනාද? නෑ. ක්ලික් කරොත් ඔන්න hello 2. ඇයි ඒ hello 2 කියන්නේ? මේක hello 2 නිසා මම මේක 3 කියලා දාන්නම්කෝ. තොර ඔයගලන්ට පේනවා මේක hello 3 කියලා වෙනවා. රිෆ්‍රෙෂ් කරන්න ක්ලික් කරා hello 3. දැන් මම මොකද කරන්න ඕනේ? මෙන්න මේකම මම කට් කරලා මෙන්න මෙතනට දාන්නම්. හරිද? ඔන්න hello 3 function එක MCodes යවලා තියෙනවා. පාස් කරලා තියෙනවා. ඒතර hello 3 function දැන් මම මේක මොකක්ද දැම්මේ? console log මේකනේ. මම මේක දාන්නම් මේක කමෙන්ට් කරන්න. මේක අන්කමෙන්ට් කරන්න. හරිද? දැන් මම මේ hello 3 function එක මොනවද පාස් කරලා තියෙන්නේ? name කියන parameter එක. එතකොට මට hello 3 MCodes කියලා පෙන්වන්න ඕනේ. මම මේක save කරනවා. මම මේක right click කරලා refresh කරනවා. දැනට මුකුත් අපේ console window එකේ මුකුත් නැහැ. මම මේක click කරනවා. click කරපුවාම ඔන්න hello 3 MCodes. එතකොට මොකද්ද මම මේ කරේ?
මේ on click එකේ anonymous function එක පාවිච්චි කරනවා. anonymous කියන්නේ ඇයි? function එකට නමක් නැති නිසා. ඒක නිසා තමයි anonymous function කියන්නේ. ඒතර මේ කතාවට කියන්නේ arrow function කියලා. මේ කතාවට කියන්නේ anonymous function එක. නමක් නැත. ඒකයි. එහෙනම් දැන් මේ විදිහට මට line දෙක තුනකට කඩා ගන්න ඕනේ නෑ. මම මේක එක line එකකට ගන්නම්. ඒතර මම මේක මකන්නම්. ඊට පස්සේ මම මෙයාවත් මේ විදිහට මකලා එක line එකට ගේන්නම්. එතකොට මේක අපිට lazy confuse වෙන්නේ නෑ. අපිට මේ වැඩේ කරගෙන යද්දි. මේක මම save කරනවා. refresh කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. දැන් මම 1 click කරනවා. hello 1 2 3 MCodes. දැන් මම මේ pass කරපු value එක. දැන් මොකද්ද මේ මම මේක ලියලා තියෙන්නේ function. දැන් එහෙනම් මම තවත් එකක් ලියන්නම් මෙන්න මේ arrow function එකක් විදියට hello 4 කියලා තව බටන් එකක් ලියන්නම්. දැන් මේ function විදියට use කරොත්නේ arrow functions විදියට තව එකක් හදමු. ඒකත් කොහොමද කරන්න කියලා අපි බලමු. හොඳට බලන් ඉන්න මොකද්ද මෙතන මම කරන්න කියලා. මම මේකම copy කරලා මෙන්න මෙතනින් දාන්නම්. මේකට මම ලියන්නම් hello 4 කියලා. hello 4. ඒතර මේකටත් මම hello 4 කියලා දානවා. ඒ වගේම මම මෙතනට පාස් කරනවා name කියලා. හරිද? ඊට පස්සේ මම මෙතනට ස්පේස් එකක් දාලා මම මෙතන plus name කියලා දානවා. ඒතර මම මේකේ කරන්න තියෙන්නේ මොකද්ද? මෙයා ක්ලික් කීයද? 4. ඊට පස්සේ මම මෙතනට දාන්නේ hello 4 කියලා. හරිද? මම මේක run කරනවා. දැන් මම මේ ක්ලික් කරපුවාම hello 4 MCodes. දැක්කද? කරපු දේ මතකයිනේ දැන්. මම නියම් මෙතන ලිව්වේ hello anonymous function එකක් ඇතුලේ තමයි අපි parameters pass කරනවා නම් අපි ඒ වගේ ඒවා function execute කරන්නේ. මොකද anonymous function දැම්මේ නැත්තම් මොකද වෙන්නේ? මේක click කරන කලින් execute වෙනවා. අන්න ඒක තමයි අපිට උනේ ප්‍රශ්නේ. හරි. දැන් අපි කතා කරමු event object එක ගැන. event. මොකද්ද මේ event object එක කියන්නේ? අපි එන එකත් බලමු. event කියන්නේ මම දැන් click කරොත් ඒට අදාළ හැමදේම අපිට දෙනවා. මොකද්ද මේ හැමදේම කියන්නේ? අපි බලමු කෙලින්ම නේද? මේකට මම දැම්මොත් මොකක් හරි පැරාමීටර් එකක් අපි හිතුව මෙහෙම e කියලා දැම්මයි කියලා. මේක තමයි event object එක කියන්නේ. මම මේකට දාන්නම් කමා එකක් දාලා e. හරිද? දැන් hello 1 execute වුණාම අපි බලමු මේ e කියන්නේ මොකද්ද කියලා. දැන් මම මේක click කරනවා. ඔයගලන්ට පේනවද hello 1 උත් පෙන්නවා. ඊට පස්සේ e අකුර click කරපුවාම මේ තියෙන events ටික. මම කොයි x අක්ෂයේද click කරේ y මම mouse කොතනද මම click කරේ ඒක තමයි මේ 28යි 17යි කියන්නේ. මම මෙන්න මේ හරිය වගේ click කරුවා. මම මේක පොඩ්ඩක් clear කරලා මෙන්න මෙතන වගේ click කරොත් මේ මුල්ලේ වගේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් බටන් එකේ x උයි y වලයි අගේ. x position එක කීයද? 2. y කීයද? 5. හරිද? ඊට පස්සේ මම control press කරන්ද මම මේ click කරලා තියෙන්නේ. ඊට පස්සේ තව මොනවද අපිට තියෙන්නේ? screen එකේ කොයි හරියද මම මේ click කරලා තියෙන්නේ. ඒ වගේම target එක event.target. ඒක තමයි මේ කියන්නේ event.target. දැන් ඔයගොල්ලෝ ඊළඟට හිතන්න ඕනේ ඇයි මම e පාවිච්චි කරන්නේ? මම වෙන ඉලක්කමක් වෙන අකුරක් දැම්මොත් අපි හිතමු z වගේ එකක් දැම්මයි කියලා. ඒක වැඩ කරන්නේ නැද්ද? දැන් මම මේක clear කරන්න. මම මේක save කරනවා. මම මේක click කරනවා. කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද default මම parameter එකක් කොයි විදියට යවුවොත් ඒකේ තේරුම තමයි ඒ කියන්නේ මම ක්ලික් කරොත් ඉවෙන්ට් එකක් පාස් කරනවා. ඒ කියන්නේ මොකද්ද? මම මේක කෝල් කරලා නැහැනේ. මෙන්න මේ විදිහට පැරාමීටර් එකක් දීලා නැහැනේ. හරිද? දැන් මම මේක කමානේ දාලා තියෙන්නේ. මම මේක ප්ලස් කියලා දාන්නම්කෝ. හරිද? දැන් මම මේක රිෆ්‍රෙෂ් කරනවා. මම මේක ක්ලික් කරනවා. ක්ලික් කරපු ගාම ඔබ්ජෙක්ට්. ඒ නිසා තමයි මම මේකට කමාවක් දැම්මේ. හරිද? ඒ නිසායි. ඒක නිසා දැන් මම මේක රිෆ්‍රෙෂ් කරපුවාම ක්ලික් කරා මේක ඔබ්ජෙක්ට් එකක්. මේක ඔබ්ජෙක්ට් එකක් කියන්නේ මොකද්ද? key values මේ විදිහට colon එකකින් බෙදපු ඔබ්ජෙක්ට් එකක් තමයි අපිට මේ return වෙන්නේ. ඉතින් ඔබ්ජෙක්ට් කියලා පෙන්නුවේ ඒකයි මම මේක plus දැම්මාම එහෙම පෙන්නුවා. දැක්කද? ඒ නිසා තමයි මම කමා කියලා දැම්මේ. කමා එකක් දාපුවාම මට පෙන්නනවා. නැත්තම් ඔබ්ජෙක්ට් කියලා තමයි පෙන්වන්නේ. මම කමාවක් දැම්මා. දැන් මම මේ ක්ලික් කරපුවාම ඔයගලන්ට මේ ඔබ්ජෙක්ට් එක එනවා. key values එක්ක එන ඔබ්ජෙක්ට් එකක් තමයි අපිට දෙන්නේ. ඊට පස්සේ අපි දැන් ඕන කරනවා නම් ටාගට් එක ගන්න කියලා. දැන් ඕගලන්ට පේනවා නේද මම මෙතන ඔබ්ජෙක්ට් එක බැලුවාම මේකේ ටාගට් කියලා තියෙනවා බටන් කියලා. දැන් මම මේක ක්ලියර් කරලා මම මේක සේව් කරනවා. මම මේ ක්ලික් කරපුවාම ඔන්න ඕගලන්ට බටන් එක පෙන්නුවා මේ ආකාරයට. ටාගට් කරේ මොකද්ද? මම මේ ක්ලික් කරේ මොකද්ද? ඒක තමයි මේ ටාගට් කියන්නේ. දැන් මම මේකට e දාන්නම්. මොකද මේක තමයි සාමාන්‍ය ප්‍රැක්ටිස් එක. අපි දාන්නේ වෙන අකුරු නෙමෙයි e. හරිද? right. එතකොට මම මේ ක්ලික් කරනවා. වැඩේ
හරි. දැන් ඒ වගේම මම මේ වලටත් දානවා නම් ඒ විදිහම තමයි. දැන් මම මෙයාටත් e දාලා මෙතනටත් මම කමා e කියලා දාන්නම්කෝ. හරි. මම මේක රිෆ්‍රෙෂ් කරන්නම්. දැන් මෙයාවත් එහෙම පේනවා. මෙයාව ක්ලික් කරපුවම ඔබ්ජෙක්ට් එක. මොකද මම මේක event.target දාලා තියෙන නිසා තමයි මට බටන් කියලා පේන්නේ. මම මේකත් සේව් කරන්නම්. දැන් ඔයගලන්ට පේනවා මෙයාටත් මෙහෙමයි, මෙයාටත් ඔහොමයි. හරි. දැන් ඊළඟට මේ වගේ වෙලාවල් වලදී අපි කොහොමද මේ වැඩේ කරන්නේ? එතනදී අපි මෙතන e කිව්වොත් මොකද වෙන්නේ? හරිද? අපි ඒක බලමු. මම මෙතන e කියලා ලියනවා. ඊට පස්සේ මම මෙතන කමා e කියලා දානවා. ඊට පස්සේ මම මෙතන කමා e කියලා දැම්මොත් මොකද වෙන්නේ? දැන් hello 3 එකට මම මේ දාන්නේ. අපි මේක බලමු. මම මේක right click කරලා refresh කරනවා. තුන්වෙනි එක click කරනවා. මට errors ගොඩක් දෙනවා. ඒ මොකද e is not defined. ඇයි e is not defined කියලා මට මෙතන වෙන්නේ. මම මේක පොඩ්ඩක් zoom කරන්නම්. ඔයාලට පේනවා e is not defined. ඇයි e කියන value එකක් මෙතන දෙන්නේ නැහැ. මම මේක double quotes ඇතුලේ තමයි හරිනම් දෙන්න ඕනේ. e කියන එකක් මම මෙහෙම දාන්න. මම මේක clear කරන්න. දැන් මම මේක save කරනවා. දැන් මම මේ තුන්වෙනි click කරොත් MCodes e කියලා පෙන්නනවා. නමුත් මට e අකුරද පෙන්න ගන්න ඕනේ නෑ. object එක එන්න ඕනේ. ඒක නිසා අපි කොහොමද කරන්නේ? ඒ නිසා තමයි අපි කරන්නේ මෙතනට මේ anonymous function එකට අපි e යවනවා. ඊට පස්සේ මට පුළුවන් මෙතනට කමා e කියලා දාන්න. හරිද? දැන් මම මේක run කරනවා. මම මේ තුන්වෙනි එක ක්ලික් කරාම ඕගලන්ට බලා ගන්න පුළුවන් අර event object එක. ඒ වගේ මම මෙතනට දැම්මොත් target කියලා දැම්මොත් බලන්න මම මේ ක්ලියර් කරනවා. මම මේ තුන්වෙනි ක්ලික් කරා ඔන්න ඒ විදිහට පේනවා. ඉතින් ඒ සමානම තමයි මම මේකටත් දාන්නේ. මෙතනටත් e කියලා දැම්මා. මේකටත් මම කමා e.target කියලා දැම්මා. හරිද? මම මේකත් රිෆ්‍රෙෂ් කරන්නම්. දැන් බැලු මම මේක ක්ලික් කරාම ඔන්න මේකට මම e පාස් කරලා නැහැ. ඒකයි මට මේ වැලියු එක ආවේ නැත්තේ. මම මේකටත් කමා e කියලා දාන්නම්. හරි. දැන් මේක හරි. මට ඔබ්ජෙක්ට් එක ආවේ නැහැ. දැන් මම මේ ක්ලික් කරපුවාම ඔන්න ආවා. දැන් මම e.target එක මෙතනින් ගැලෙව්වොත් සම්පූර්ණ ඔබ්ජෙක්ට් එක පෙන්නයි. දැන් මම මේ ක්ලික් කරපුවාම ඔයගලන්ට පේනවා ඔබ්ජෙක්ට් එක පෙන්නනවා මේ විදිහට. මේක තමයි ඔබ්ජෙක්ට් එක කියන්නේ. key value එක තියෙන item එකක්. ඒක තමයි ඔබ්ජෙක්ට් එක කියන්නේ. හරි. එහෙනම් මේ ටික තමයි අද මට ඕගොල්ලන්ට කියන්න ඕනුනේ. normal function එකක් විදිහට හදලා ඒක call කරන්නේ කොහොමද? ඒ වගේම arrow functions විදිහට call කරන්නේ කොහොමද? කොහොමද normal function එකක් convert කරන්නේ arrow function එකක් විදිහට? ඒ වගේම event objects අපි කොහොමද use කරන්නේ? event object අපි pass කරනවා e කියලා මේ parameter එක. ඒතර e කියලා අපිට දෙන්න පුළුවන්ද? නැත්නම් වෙන අකුරක් දෙන්න පුළුවන්ද? ඒවත් අපි කතා කරා. එහෙනම් සෑහෙන දෙයක් ඕගොල්ලෝ අද මේ වීඩියෝ එකෙන් ඕගොල්ලෝ ඉගෙන ගන්න ඇති. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් දන්නවා මොකද කරන්න ඕනේ කියලා නේද? like එකක් දාන්න. ඒ වගේම comment එකක් දාන්න. ඔයගලන්ට මොනවා හරි මේ ගැන තියෙන ප්‍රශ්න ReactJS CSS හරි HTML හරි ඕන දෙයක් දාන්න. මේක front end channel එකක්. අනිවාර්යෙන් comment එකක් දාන්න. මොනවද ඔයගලන්ට දැනගන්න ඕනේ කියලා. මම අනිවා ඔයගොල්ලෝ කියන ඕන දෙයකට මම වීඩියෝ එකක් හදාන්න ලෑස්ති. එහෙනම් channel එක subscribe කරන්න. ඔයගොල්ලෝ අලුත් නම් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.